නිවසේ විදුලි පද්ධතියේ ජල නල පද්ධතියේ දෝෂයක්ද ශීතකරණය වායු සමීකරණය නිවසේ විදුලි උපකරණ අක්‍රිය වෙලාද තනියම වයරින් කරන්න ඉගෙන ගන්න ආසද මේ හැම දෙයක්ම සිංහලෙන් ඉගෙන ගන්න එකතු වෙන්න අපි සමග සුබ දවසක් සිළුමු දනාට වායු සමීකරණයේ එහෙම නැත්නම් AC එකේ ඔරිජිනල් බෝඩ් එක පෙච්චිලා නම් අපි කොහොමද යුනිවර්සල් සර්කිට් එකක් ඒකට සවි කරගන්නේ ඉතින් අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ इनवर्टर नोवन ओनेम वायु समीकरण दुवा यूनिवर्सल सर्किट कोहमदापी मेकट इंस्टॉल कर गिखिल अद वीडियो के संपूर्ण मेकिल मेवागे वीडियो बड़ा कैंपी आप एसएलईसी यूट्यूब चाने सब्सक्राइब कर लेकिन इतने अभी पावित्रा मिन्न मे जाति यूनिवर्सल सर्किट डिस्प्ले तीन का मिल दिखना पुलवा डिस्प्ले नतीका मिल दिखना पुलवा मेघ सामान रूपये तुंदास पंसिया हर दहा मुद्लाकनवा मे तीन यूनिवर्सल सर्किट के रिमोट मे सीलम देवा मेकते हम तेनवा मेतन मेनुअल बलगड़ना पुलवा मेके सर्किट डायग्राम मेक तीनवा मेके फंक्शन विन विधि तीनवा हमारी प्रश्न एक्का मेतन ब्लिंक एलईडी बाध्या मेके संधान विला तीन मेतन क्लिप किन अभी मेके वायर संबंधक क्लिप अवश्य मे तीन मेके डिस्प्ले मेतन डिस्प्ले वाले बलगड़ना पुलवांग एलईडी इंडिकेटर दिख इधं मेक डिस्प्ले टेमपरेश सेलसीये पेन नति डिस्प्ले तीनवा इतना मेतन रूम सेंसर सह पाइप सेंसर बलागन पुलवा डिस्प्ले सामग मे तीन पे पीसीबी एक मिगता यूनिवर्सल सर्किट की मेक अर्हता वायु समीकरण पव एक बाधिने लेकिन आउटडोर इंट वे सह इंडोर एक फैन मोटर एक वे मे सर्किट हराम ट्रांसफार्मर एक मेकोलो एवला तीन पीसीबी एक पाव एक इधं मे तीन मेके सर्किट पीसीबी एक मेके कोटास्टिक मेन मेतन वाले बलगन पुलवांग मेके फैन स्पीड एवगेम सेंसर सवीकरण तैंग स्विंग मोटर सवीकरण तैंग ट्रांसफार्मर के सवीकरण तैंग बलगन पुलवांग हरी अभी मेके डिस्प्ले सवीकर बलम कुहमद सवीकरणी को सवीकरणी कि क्लिप वर्ल्ट तमें मे विधि सावे गुडक दिन गुडक अमारूण मेतन संधान तीन डिस्प्ले अभी तिंट मेक डिस्प्ले सवीकर क्लिप मे तीन ट्रांसफार्मर एक ट्रांसफार्मर का तीताम हसुन सवीकर पुलवांग रतुपाट वायर तीन क्लिप मे तिंट नीलपाट वायर तीन क्लिप पड़ी एक अभी एक सवीकर इट पास रूम सेंसर सह पाइप सेंसर मे विधि वाला पुलवांग पाइप सेंसर क्लिप सुधुपाटाई रूम सेंसर के क्लिप रतुपाटा एक मारे मेके क्लिप मारकल्लाहुआट वाला कल को तीन हिंदे सा मारे रूम सेंसर वाले दाने रूम सेंसर तीन अभी कूल करना बल पड़ते रूम के अवकाश सेलसीयस आगे मेन के नियम संद सह पाइप सेंसर तीन हदसियारी कोई फ्रीज हदसियारी एक रीड करला कंपलसरी कट ऑफ करला वायु समीकरण ऑफ करगन थिंक मे सेंसर दिख अनिवार्य मेकट सवीकरा नोनी सेंसर दिख नैतू अब वायु समीकरण ऑन करना बै एम मेके रेखा तीन मेदन लोग रिले का तीन मेक एंपियर पहालो का रिले का मेदन बलागन पुलवा मेके कोमन की संधान तीन नैतन नोमली ओपन की संधान तीन मे तीन इंडो एक पव दिन वायर के प्लग टॉप संबंध वायर इनवाणी थिंक इन वायर के लाइव न्यूट्रल अर्थ विधि मेतन बलगन पुला प्रधान वायु समीकरण प्लग बेस अर्हल बाधन प्रधान सप्लाई दिख सह अर्थ मेतन बलगन पुला मे कनेक्टेड संबंधी तीर इतर वायर मे विधि बलगन पुला मेतन कैपासीटे फैन मोटर वायर कि मेतन मंगल पेनवा मेतन वजन क्लिप करनावा दें बलगन कैपासीटी एकट कहपाट सह दुमरपाट वायर दिखा मेके संबंध वेला तीन मेक मंग संबंध करे फैन मोटर ओरिजिनली आप कनेक्शन इमतर मेतन तेम्लीट सह कलपाट वायर दिखा तीन मेतन बलगन पुलवांग एक मेतन फैन मोटर के स्पीड विनाट स्पीड विनाशनी ओरिजिनल पीसीबी का हर दी ओरिजिनल पीसीबी के हिंद मेके लो मीडियम हाई की स्पीड खड़ा कोहमद मेक ए विधि फंक्षन करना बेह मेक तनी स्पीड दिन बेडकरानी कल पार्ट कटे न्यूट्रल दिनवा तमिल पार्ट कटे प्रधान लाइव कनेक्शन दिन हर एक सर्किट बोर्ड संबंधक विधि मंग वीडियो अतर उतर विसरा पेहदीकरण
දැන් අපි ප්‍රධාන ලයිව් කනෙක්ෂන් එක බෝඩ් එකට දෙන්න ඕනේ PCB සර්කිට් එකට දෙන්න ඕනේ මේ තියෙන්නේ ප්‍රධාන ලයිව් කනෙක්ෂන් එක අපි ඒකට thermal clip එකක් අපි සම්බන්ධ කරමු මෙන්න මේ විදිහට අපි කියනවා මේක ෆීමේල් clip එකක් ෆීමේල් ස්පේඩ් මෙන්න මේ ආකාරයේ clip එකක් ඔයාලට මේ clip මේ සර්කිට් එකත් එක්ක හම්බුණා මම අර කලින් පෙන්නුවා ඒ clip එකක් වයර් එකට සම්බන්ධ කරලා මෙන්න මෙතෙන්ට CO M කියලා කියන්නේ common කියලා සඳහන් කරලා තියෙන රිලේ එකේ port එකට මේ විදිහට අපිට ඒක සම්බන්ධ කරන්න පුළුවන්. ඒක direct live connection එක රිලේ එකට මේ විදිහට input වෙනවා. ඊට පස්සේ PCB වැඩ කරන්න neutral එක දෙන්න ඕනේ. අපි neutral එක ලබා දෙන්නේ ප්‍රධාන neutral එකේ මෙන්න මෙතෙන්ට මම ඊතලයක් දාලා තියෙනවා. මෙන්න මෙතන neutral එකේ port දෙකක් තියෙනවා. අපිට මෙන්න මෙතෙන්ට මේ ප්‍රධාන neutral එක නැත්නම් direct neutral එක අපිට සම්බන්ධ කරන්න පුළුවන්. එතකොට PCB එකට voltage 230 input වීමක් සිද්ධ වෙනවා. හරි. live connection එක සහ neutral connection එක අපි සම්බන්ධ කරගත්තා. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මේ විදිහට low medium high කියලා speed circuit board එකේ තුනක් තියෙනවා. wire සම්බන්ධ කරන්න පුළුවන්, clip සම්බන්ධ කරන්න පුළුවන් port තුනක් තියෙනවා. ඒ වුණාට අපේ මේ fan motor එකේ තියෙන්නේ තැඹිලි පාට එක wire එකයි. කළු පාට එක neutral එක හින්දා. ඉතින් තැඹිලි පාට එකට අපි phase එක දෙන්න ඕනේ fan motor එක වැඩ කරන්න නම්. හරි. ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් මම wire clip කිහිපයක් ගහලා මේ විදිහට loop එකක් දාගෙන තියෙනවා. මේ වයර් එකට හරි මං කලින් කිව්වා ඔයාලට මේ ෆෑන් මෝටර් එකේ කළු පාට වයර් එක තමයි ප්‍රධාන නියුට්‍රල් එක තැඹිලි පාට වයර් එක තමයි ලයිව් කනෙක්ෂන් එක එහෙම නැත්නම් ස්පීඩ් වයර් එක හරි මේකේ මං කලින් කිව්වා ලෝ මීඩියම් හයි කියලා ස්පීඩ් වර්ග තුනක් නැහැ මේකේ තනි ස්පීඩ් එකයි දැන් අපිට ලබා ගන්න පුළුවන්න්නේ මොකද ඔරිජිනල් බෝඩ් එක නැති හින්දා ඉතින් මේක යුනිසල් සර්කිට් එකෙන් ලෝ මීඩියම් හයි විදිහට ස්විච් වීමක් තමයි සිද්ධ වෙන්නේ ඉතින් අපි මෙතනදී තැඹිලි පාට වයර් එකට මේ විදිහේ ක්ලිප් තුනක් සම්බන්ධ කරලා ලූප් එකක් දාගෙන තිනවා අපි මේ ක්ලිප් තුන අපි සම්බන්ධ කරන්නේ යුනිසල් බෝඩ් එකේ ලෝ මීඩියම් හයි කියන පෝට් තුනට ඇයි අපි මේ විදිහට ලූප් එකක් දාගත්තේ අපි මෙතනදී එන තැඹිලි පාට වයර් එක ලෝ පෝට් එකට විතරක් අපි සම්බන්ධ කරොත් සර්කිට් බෝඩ් එකේ අපි රිමෝට් එකෙන් ෆන්ක්ෂන් කරොත් මීඩියම් ස්පීඩ් එකට දානවා කියලා සිලෙක්ට් කරොත් අපි සප්ලයි එක යන්නේ සර්කිට් බෝඩ් එකේ මීඩියම් පෝට් එකට විතරයි ලෝ පෝට් එකට යන්නේ නැහැ. එහෙම වුණොත් අවුට් යුනිට් එක තියෙද්දි බ්ලෝවර් එක ඔෆ් වෙනවා. අන්න ඒ ෆෝල්ට් එක මග අර ගන්න තමයි සර්කිට් බෝඩ් එකේ ස්පීඩ් වයර් ස්පීඩ් කනෙක්ෂන් අපි බ්‍රිජ් කරගත්තේ. දැන් මෙතනදී මේ නියුට්‍රල් කනෙක්ෂන් එක අපි දෙනවා ප්‍රධාන ෆෑන් මෝටර් එකේ නියුට්‍රල් කනෙක්ෂන් එක ප්‍රධාන නියුට්‍රල් එකට. එතකොට අපිට ෆෑන් මෝටර් එකේ 230 ලැබෙන මීටර විදිහට අපිට කනෙක්ෂන් එක දෙන්න පුළුවන්. හරි. මේ තියෙන්නේ අවුට්ඩෝ එකට යන සප්ලයි එක. එහෙම නැත්නම් නියුට්‍රල් එක ඈත් එක සහ ලයිව් කනෙක්ෂන් එක. ඒ කියන්නේ අවුට්ඩෝ එකට සප්ලයි යන්නේ සර්කිට් බෝඩ් එක හරහා. අපි සෙට් පොයින්ට් තියෙනකොට රිලේ එක අල්ලලා අවුට්ඩෝ එකට සප්ලයි ගමන් කිරීමක් සිද්ධ වෙනවා. දැන් අපි අවුට්ඩෝ එකට යන සිග්නල් එක එහෙම නැත්නම් ලයිව් කනෙක්ෂන් අපි සම්බන්ධ කරන්නේ මෙතන NO normally open කියන ටර්මිනල් එකට තමයි අපි මේ විදිහට සම්බන්ධ කරා මම දුඹුරු පාට වාරක මෙතන සම්බන්ධ කරනවා. දැන් රිලේ එක ඇල්ලුවට පස්සේ අවුට්ඩෝ එකට ප්‍රධාන සජීවී කනෙක්ෂන් එක ගමන් කිරීමක් සිද්ධ වෙනවා. ඒ වගේම අවුට්ඩෝ එකට ප්‍රධාන නියුට්‍රල් එක අපි දෙන්න ඕනේ ඩිරෙක්ට් නියුට්‍රල් එකක් විදිහට අපි මෙතනදී සප්ලයි එක දෙන්නේ මෙතන කනෙක්ටර් බාර් එකේ තියෙන ඩිරෙක්ට් නියුට්‍රල් එකට. මෙන්න මෙතනට. හරි. එතකොට අවුට්ඩෝ එකට 230 වෝල්ටේජ් ගමන් කිරීමක් වෙනවා. ලයිව් කනෙක්ෂන් එක ස්විච් වෙනා බෝඩ් එක හරහා නියුට්‍රල් කනෙක්ෂන් එක ඩිරෙක්ට්ලි ගමන් කිරීමක් සිද්ධ වෙනවා. හරි. ඊට පස්සේ ඈත් එක මෙන්න මේ විදිහට අපිට මෙතෙන්ට අපි සම්බන්ධ කරගන්න පුළුවන් ඉන්ඩෝ එකේ බොඩියට. එතකොට අපිට මෙතන බලා ගන්න පුළුවන් අවුට්ඩෝ එකට යන වයර් තුනත් මේ විදිහට සම්බන්ධ කරලා තියෙන්නේ. මේ කොටස් සියල්ල වල සම්බන්ධ කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට මේ ට්‍රාන්ස්ෆෝමර් එක සහ සර්කිට් බෝඩ් එක මේ විදිහට ස්ථානගත කරන්න පුළුවන්. ඔයාලට ඉඩ තියෙන තැනක ඊට පස්සේ මෙන්න මේ ඩිස්ප්ලේ එක ඔයාලා එළියට පේන විදිහට අරගන්න ඕනේ. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මම දැන් මෙන්න මේ විදිහට ඔයාලට පේන මෙන්න මෙතන තියෙනවා රූම් සෙන්සර් එක මේ විදිහට කොයිල් එක ගාව ස්ථානගත කරලා පයිප් සෙන්සර් එකත් මම කොයිල් එකේ ටච් වෙන්න තමයි පයිප් සෙන්සර් එක තියද්දී දැන් අපි බලමු මේක කවර් එක දාගෙන කොහොමද මේකේ ඩිස්ප්ලේ එක අපි සම්බන්ධ කරගන්නේ කියලා ඔරිජිනලි ඩිස්ප්ලේ එක ඇතුලෙන් ආවේ දැන් අපිට මේක පිටින් සම්බන්ධ කරන්න වෙනවා මොකද රිමෝට් එකෙන් ෆන්ක්ෂන් කරනකොට මේ ඩිස්ප්ලේ එක සෙන්ස් වෙන්න ඕන හින්දා මෙතන ඩබල් ටේප් එකක් තියෙනවා ඩබල් ටේප් එක ගලවලා ඉවරලා මෙන්න මේ විදිහට ඔයාලට
පහසුවෙන් මේක සවි කරගන්න පුළුවන් ඩබල් ටේප් එක තියෙන හින්දා මොකද මේ රිමෝට් එකෙන් ෆන්ක්ෂන් මාරු කරනකොට පහසුවෙන් මාරු කරන්න ඕනේ ඉතින් ඒක නිසා රිමෝට් එක සහ මේක අතර තියෙන සම්බන්ධතාවය හොඳින් තියෙන්න ඕනේ හින්දා අපි මෙන්න මෙතන මේක සවි කරගන්න දැන් අපි මේක සවි කරගෙන අවසානයි ඉන්ඩෝ එකට PCB යුනිසෙල් සර්කිට් එක වයර් කරගත්තා හරි දැන් අපි බලමු මේක ඔන් කරලා කොහොමද මේක වැඩ කරන්න කියලා හරි रिमोट ट्रिपल ए बैटरी देखे आगे अभी मे विधि पाव ऑन करता मेतन वाला दंड तीन वायुगोल उष्णते बला फुलवांगी मे विधि अड़क पास सैट पॉइंट तीन टेमपरेश बला फुलाट इवागे मेतन वंगत पे कुलपाट बलबेगा बला फुला इंडिकेट वेला तीन अभी एक सर्किट उनकाट पास एसी उनकाट पास मे विधि ब्लिंकनो बला गण पुलवा एक मेके डिले तीन विना तुनक डिले इवरनाट पास एक मेवीद ब्लिंक इवरनाट पास एलईडी कोलपाट बल्ब ब्लिंक इक दिगट ओन तीन इतकोट अभी अभी पुलवांग अवटे ओन कर अवटे सिग्नल लाइव कनेक्शन यहाँ अरे मैंने मे विधि तमें मेक वायर करें वाल रुपया तुंदा स्पन्सिया खार हकी मुद्दे मेक मिल दिगना पड़वा इत महिता वीडियो हाईकेला पेहदली तेरु ना की मे सर्किट वाल मिल दिगना आवश्यकता व्यक्ति तीरना मिल दिगना पड़वा शॉप के कंटाक्ट नंबर्स एड्रस इवागेम वाले मे सर्किटे कैश ऑन डेलीवरी मगिंग गेन गेनी मे हकी आव तीन इधे वीडियो तेरी नति दे तेनाक तीनों वाला कमेंट सेशन कमेंट हाँ पलकर अभी कमेंट उत्तर दिन्न वीडियो को हाँ ना लाइक करें तब यू बल मे वीडियो को शेयर करें चैनल के सब्सक्राइब करो चैनल सब्सक्राइब कर लेकिन कुछ लिमा करना इलाक वीडियो के हम बेन सीलम दिनाट शुभ दवा सर।